දැන් මීට කලින් පාඩමේදී අපි ඉගෙන ගත්තා Windows operating system එක පරිගණකයට නිවැරදිව install කරගන්නේ කොහොමද කියලා. දැන් මේ පාඩමේදී අපි ඉගෙන ගන්නවා operating system එක install කරගත්තට පස්සේ එය නිවැරදිව setup කරගන්න ආකාරය. විශේෂයෙන්ම Windows 10 operating system එකේ settings වල අපිට වැදගත් වෙන settings කීපයක්ම සකස් කරගන්නට තිබෙනවා. ඉතින් ඒ දේවල් අපි සකස් කරගන්නට ඕන නිවැරදිව පරිගණකය භාවිතා කරන්නට. නමුත් මෙහිදී කියන්නට තියෙන වැදගත්ම දේ තමයි Windows 10 operating system එකේ settings වලට ගිහින් එම settings වෙනස් කරන්නට නම් ඔබ ඔබගේ Windows installation එක activate කරගන්නට අවශ්‍යයි. ඒ සඳහා ඔබට license key එකක් තියෙනට ඕන system එක activate කරගන්නට. දැන් මම මෙහි Windows settings වලට යනවා. settings වලට ගිහින් මම ඔයගලන්ට පෙන්නන්නම් මේ දේ. උදාහරණයක් වශයෙන් මෙහි මම ගියොත් personalization කියන මෙන්න මේ කොටසට ඔබට පේනවා ඇති you need to activate Windows before you can personalize your PC. මේ activation එක කරන්නේ නැතිව අපට මේ personalization එක කරන්නට බෑ. ඒ කියන්නේ මුලින්ම අපි Windows activate කරගන්නට ඕන. එහෙම නැතුව ඔබට පේනවා ඇති මේ සියල්ලම disable වෙලායි තිබෙන්නේ. දැන් Windows activate කරගන්නට ඔබට පුළුවන් activate Windows now කියන මෙන්න මේ link එක මත click කරන්න. එහෙම නැත්නම් ඔයගලන්ට පුළුවන් මෙන්න මේ home button එක මත click කරලා මෙන්න මේ Windows settings වලින් system කියන option එකට යන්න. එහි පහළට આવොත් ඔයගලන්ට දැක ගන්නට පුළුවන් මෙන්න මේ about කියන option එක. මේ option එකට යන්න. එහි ඔයගලන්ට දැක ගන්නට පුළුවන් මෙන්න මේ ස්ථානයේ තිබෙනවා change product key or upgrade your edition of Windows කියලා. ඉතින් මේ මත click කරන්නට පුළුවන්. එවිට ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ product activation page එකට තමයි ඔයගලන්ට පිවිසෙන්නට පුළුවන් වෙන්නේ. තවත් ක්‍රමයක් තියෙනවා activation page එකට එන්නට. ඒ තමයි ඔයගලන්ට පුළුවන් update and security කියන option එකට යන්නට. එහි තිබෙනවා activation කියන කොටස. එයට ගිහින් නැවතත් ඔබට activation එක කරගන්නට පුළුවන් මේ කොටසෙන්. දැන් මතක තබා ගන්න Windows activate කරගන්නට පරිගණකය අන්තර්ජාලයට සම්බන්ධ කරලා තියෙන්නට අවශ්‍යයි. අන්තර්ජාලය හරහා තමයි මේ activation ක්‍රියාවලිය සිදුවන්නේ. ඒ වගේම ඔයගලන්ට අවශ්‍ය වෙනවා original Windows license key එකක්. දැන් මේ සඳහා මතක තියාගන්න ඔයගොල්ලෝ install කරලා තියෙන edition එකට ගැළපෙන Windows license key එකක් අවශ්‍ය වෙනවා. දැන් මෙහිදී ඔයගලන්ට පේනවා ඇති Windows reported that no product key was found on your device කියලා. මේ activate කරගන්නට ඔයගලන්ට පුළුවන් පහලින් තියෙනවා change product key කියන මෙන්න මේ link එක මේ මත click කරන්න. එවිට ඔයගලන්ට මෙන්න මේ වගේ product key එක ඇතුළත් කරන්නට අවශ්‍ය කරන text box එකක් ලබා දෙනවා. මෙන්න මේ ස්ථානයට ඔයගලන්ට පුළුවන් ඔයගලගේ product key එක ඇතුළත් කරන්නට. දැන් අපි බලමු product key එක ඇතුළත් කරලා මේ Windows installation එක activate කරගන්නට. දැන් ඔයගලන්ට පේනවා ඇති Windows activate කරගන්නට අපි ඉලක්කම් සහ අකුරු 20කින් සැදිලා තියෙන product key එකක් ඇතුළත් කරන්නට අවශ්‍යයි. දැන් මම product key එක ඇතුළත් කරලා තියෙන්නේ. අපි next button එක මත click කරමු. දැන් මම මෙහි තිබෙන activate කියන button එක මත click කරනවා. දැන් ඔයගලන්ට පේනවා ඇති අන්තර්ජාලයට සම්බන්ධ කරලා තියෙන නිසා පරිගණකය අන්තර්ජාලය හරහා මේ activation ක්‍රියාවලිය සිද්ධ වෙනවා. දැන් ඔබට පේනවා ඇති Windows is activated කියලා අපිට message එක ලැබුණා. දැන් අපගේ operating system එක නිවැරදිව අපි activate කරගත්තා. original Windows license key එකක් එහෙම නැත්නම් original Windows product key එකක් භාවිතා කරලා. දැන් මෙහිදී වෙන්නට පුළුවන් ගැටලු තමයි බොහෝ අවස්ථාවලදී ඔබ install කරලා තියෙන edition එකට ගැළපෙන Windows product key එකක් ඇතුළත් නොකළොත් එවැනි අවස්ථාවකදී ඔබට නිවැරදිව Windows operating system එක activate කරගන්නට හැකියාව ලැබෙන්නේ නැහැ. ඒ නිසා මතක තියාගන්න නියම original Windows product key එකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි ඔබ install කරලා තියෙන edition එකට ගැළපෙන product key එකක් වෙනවා. ඉතින් ඔබ ළඟ original Windows product key එකක් තියෙනවා නම් බලන්න මේ product key එක අයිති වෙන්නේ කුමන Windows 10 edition එකකටද කියලා. බොහෝ විට මේ edition එක home edition එක වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් Windows Pro edition එක වෙන්නත් පුළුවන්.
ඉතින් මේ දෙකෙන් එකක් තමයි අනිවාර්යයෙන්ම වෙන්නේ. ඉතින් මේ නිසා බොහෝ විට අපි කඩේකින් මිලදී ගන්නවා නම් Windows 10 operating system එකේ retail version එක. ඒ retail එකේදී අපි බොහෝ විට අපිට ලැබෙන්නේ Windows 10 Home හෝ Windows 10 Pro කියන editions. මේ විදිහට අපි Windows activate කරගත්තට පස්සේ අපිට පුළුවන් Windows 10 operating system එකේ අපිට අවශ්‍ය කරන settings ටික හදලා ගන්න. මේ settings හදන්න අපි මුලින්ම කරන්නට අවශ්‍ය දේ තමයි time එක සහ ඒ අවශ්‍ය location එක. විශේෂයෙන්ම ඔයගොල්ලන්ට මතක ඇති අපි installation එක කරද්දී United States තමයි අපි location එක විදිහට දුන්නේ. ඉතින් ඒ නිසා ඔයගොල්ලන්ගේ system time එක හරියට සකස් වෙලා නැති වෙන්නට පුළුවන්. අපි නැවත එය ශ්‍රී ලංකා කියලා වෙනස් කරලා නිවැරදිව සකස් කරගමු. මම මෙහිදී යනවා date and time කියන එකට. දැන් මෙහිදී ඔයගොල්ලන්ට පේනවා ඇති time zone එක කියලා තියෙනවා. time zone එක select කරලා තියෙන්නේ Pacific time US and Canada කියලා. මේක අපි වෙනස් කරන්නට ඕන 5:30 කියන option එකට. ඔයගොල්ලන්ට පේනවා ඇති මම මේ +5 category එකේ ඉන්නේ. දැන් මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති +5.5 ශ්‍රී ජයවර්ධනපුර. මෙන්න මේ ශ්‍රී ජයවර්ධනපුර කියන එක තමයි select කරන්නට ඕන. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ sync now කියන බටන් එක මත click කරන්න. මෙන්න මේ විදිහට. දැන් මේ ශ්‍රී ජයවර්ධනපුර select කරාට පස්සේ නිවැරදිව time zone එක ඔබට පුළුවන් sync now බටන් එක මත click කරන්න. ඒ විට සිද්ධ වන්නේ නිවැරදිව date එක සහ time එක select කරන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති නිවැරදිව date එක සහ time එක දැන් select වුණා. අපි මෙතෙන්දී select කරන time zone එකට අනුව. time zone එක නිවැරදිව select කිරීම වැදගත්. ඉතින් ශ්‍රී ලංකාවේ සිටින කෙනෙක් නම් අනිවාර්යයෙන්ම +5.5 ශ්‍රී ජයවර්ධනපුර කියන එක තමයි select කරන්නට ඕන. මේදී region කියන option එකට යන්නත් පුළුවන්. ඒදී ඔබට පේනවා ඇති country or region කියලා තියෙනවා. ඉතින් මෙහිදී country or region කියන එක ඔයගලන්ට පුළුවන් ශ්‍රී ලංකා කියලා select කරන්න. මේ විදිහට. මෙතෙන්දී ඔයගලන්ට පේනවා ඇති regional format. ඒකත් අපි Windows install කරද්දී select කරේ English United States කියලා. ඉතින් අපි select කරන regional format අනුව තමයි මෙන්න මේ පහලින් ඔයගලන්ට දකින්නට ලැබෙන settings ටික සකස් වෙන්නේ. විශේෂයෙන්ම දිනය, වේලාව ආදී දේවල් සටහන් කරන ආකාරය සකස් වෙන්නේ. දැන් මේ regional format එක ඇත්තෙන්ම English United States කියලා තිබුණාට ගැටලුවක් නැහැ. එහෙම නැත්නම් ඔබට මෙය වෙනස් කරන්නට පුළුවන් English British කියන එකට. නමුත් මෙය තරම්ම වැදගත් වෙන්නේ නැහැ Windows 10 operating system එක තුල. යම් විශේෂ අවස්ථාවලදී පමණක් ඔයගලන්ට අවශ්‍ය නම් මෙය වෙනස් කරන්නට පුළුවන්. change date format කියන එකට ගියොත් ඔයගලන්ට පේනවා ඇති date format එක තියෙන්නේ month එකට පස්සේ date එක. මුලින්ම එන්නේ month එක. ඉතින් ඔයගලන්ට මේ format එක වෙනස් කරන්නට ඕනේ නම් change data format මේදී ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ ස්ථානයෙන් ඔයගලන්ට පුළුවන් මෙය වෙනස් කරන්නට. දැන් සාමාන්‍යයෙන් මෙහිදී select කරලා තියෙන්නේ 4 කියන්නේ month එක, 5 කියන්නේ date එක. ඊට පස්සේ තමයි අවුරුද්ද තියෙන්නේ. ඉතින් ඔයගලන්ට කැමති format එකක් මෙතනින් තෝරගන්නට පුළුවන්. මම මේ තියෙන format එකටම යන්න. ඒ වගේම තමයි time එක ඔයගලන්ට පුළුවන් මෙතනින් select කරන්න කොහොමද time එක අවශ්‍ය වෙන්නේ කියලා මේ ආකාරයට. මම මේ දේවල් වෙනස් කරන්නට යන්නේ නැහැ. දැන් අපි country or region එක වෙනස් කරා. ඊළඟට Windows වල අපි වැදගත් settings කීපයක් වෙනස් කරගනිමු. ඉන් එකක් තමයි location එක. ඔයගලන්ට අවශ්‍ය නම් location එක නිවැරදිව මෙහිදී ලබා දෙන්නට පුළුවන්. මේ සඳහා වැදගත් වෙනවා බොහෝ වෙලාවට මේ location device එකක් විදිහට භාවිතා කරන්න Windows අවශ්‍ය නම් එය ඔයගලන්ට පුළුවන් මෙහිදී වෙනස් කරන්නට. desktop එකක් භාවිතා කරනවා නම් අතරම මේ තරම්ම වැදගත් වෙන්නේ නැහැ. නමුත් laptop එකක් හෝ වෙනත් mobile PC device එකකට මම හිතන්නේ මේක වැදගත් වෙනවා. ඊළඟට වැදගත් වෙන තවත් setting එකක් තමයි camera සහ microphone settings. මේ දේවල් නියම ආකාරයට සකස් කරන්නට පුළුවන්. පරිගණකයට සම්බන්ධ කරලා තියෙන මේ device වලට ගැලපෙන විදියට. ඊළඟට ඔබ කරන්නට අවශ්‍ය වැදගත්ම දේ තමයි operating system එක update කරගන්න එක. දැන් ඒ සඳහා ඔබ update and security කියන option එකට යන්නට අවශ්‍යයි. මෙහි තිබෙනවා install now කියලා ඔබට පේනවා ඇති update for Windows Defender antivirus anti-malware platform. ඔයගොල්ලෝ දන්නවා Windows 10 operating system එකේ තියෙනවා built-in antivirus
එහෙම නැත්නම් ඇන්ටි මැල්වෙයාර් software එකක්. ඉතින් මේ software එකේ virus definitions වගේ දේවල් update කරන්නට අවශ්‍යයි. Windows installation එක කරාට පස්සේ අනිවාර්යයෙන්ම මේ update සිදු කිරීම වැදගත්. ඒ නිසා install now කියන මෙන්න මේ බටන් එක මම click කරලා update එක සිදු කර ගන්නවා. ඒ update එක සඳහා යම් කාලයක් ගත වෙනවා. ඔයගලන්ට පේනවා ඇති update එක අපි කරා. තවදුරටත් updates නැහැ. මට check කරලා බලන්න පුළුවන් නැවතත් අවශ්‍ය නම්. ඔයගලන්ට පේනවා ඇති අපගේ Windows operating system එක නියම ආකාරයට update වෙලා තියෙන්නේ. දැන් අපි අවශ්‍ය ආකාරයට Windows operating system එකේ මේ settings සකස් කරගත්තා. ඊළඟ පාඩමේදී අපි බලමු Windows 10 operating system එකට සිංහල keyboard එක නිවැරදිව ඇතුළත් කරන්නේ කොහොමද කියලා සිංහල හරියට type කරන්න පුළුවන් වෙන ආකාරයට. මේ පිළිබඳව හුඟක් දෙනෙක් මගෙන් අහලා තිබුණා ප්‍රශ්න YouTube වල අපගේ YouTube channel එකේ හුඟක් දෙනෙක් මේ සම්බන්ධයෙන් ප්‍රශ්න කරලා තිබුණා. ඒ වගේම හුඟක් දෙනා මට කෝල් කරලා මේ සම්බන්ධයෙන් මගෙන් අහනවා. ඒ වගේම ඊමේල් කරනවා. ඉතින් මේ හුඟක් දෙනෙක්ට තියෙන ගැටලුවක් කොහොමද හරියට සිංහල type කරගන්න ආකාරයට Windows 10 සකස් කරගන්නේ කියලා. මම මේ සඳහා ඔයගලන්ට වැදගත් වෙන software එකක් අපගේ GURULKDOTCOM web අඩවියට දාලා තියෙනවා. ඒ software එක ඔයගලන්ට අවශ්‍ය වෙනවා මේ සඳහා. ඒක ඇත්තටම අන්තර්ජාලයෙන් ලබා ගන්න පුළුවන් free software එකක්. සිංහල language kit එක එහෙම නැත්නම් IME කියන software එක. මේ software එක අපි ඔයගලන්ට පුළුවන් GURULKDOTCOM web අඩවියෙන් download කරගන්න. ඒ සඳහා අපි Windows 10 වලට ගැලපෙන software එක ඔයගලන්ට එහිදී download කරගන්නට පුළුවන්. මේ සඳහා අපි හොයාගත්ත ඇත්තටම යම් ක්‍රමවේදයක්. මේ ක්‍රමවේදය කරාට පස්සේ අනිවාර්යයෙන්ම ඔයගලන්ගේ system එකේ සිංහල හරියට type කරන්නට පුළුවන්. විශේෂයෙන්ම සිංහල Unicode නිවැරදිව type කරන්නට පුළුවන්. ඉතින් අපි බලමු එය කරගන්නේ කොහොමද කියලා ඊළඟ පාඩමෙන්.